Defining history. Defining කියන්නේ අර්ථ දක්වනවා. ඉතිහාසය අර්ථ දක්වන්න යන්නේ. ඉතිහාසය කියන්නේ කුමක්ද කියා. Introduction හඳුන්වා දීම. At the end of this lesson මේ පාඩම අවසානයේදී you will learn ඔබ ඉගෙන ගනීවි what history is ඉතිහාසය කියන්නේ කුමක්ද. The importance of learning history ඉතිහාසය ගැන ඉගෙන ගැනීමේ වැදගත්කම and සහ how to understand history ඉතිහාසය කොහොමද තේරුම් ගන්නේ which covers a long period of time ඒක දීර්ඝ කාලයක් පුරාවට යනවා. එහෙනම් මේ පාඩම අවසානයේදී ඔගොල්ලෝ ඉගෙන ගන්නවා ඉතිහාසය කියන්නේ කුමක්ද? ඉතිහාසය ගැන ඉගෙන ගැනීමේ ඇති වැදගත්කම. ඒ වගේම දීර්ඝ කාලයක් පුරාවට දිවෙන මේ ඉතිහාසය කොහොමද තේරුම් ගන්නේ? What is history? ඉතිහාසය කියන්නේ කුමක්ද? People have been living මිනිස්සු ජීවත් වෙනවා on this planet මේ පෘථුවියේ for quite a long time දීර්ඝ කාලයක් තිස්සේ. During that time මේ කාලය අතරතුර they have lived මේගොල්ලෝ ජීවත් වුණා in different parts of the world ලෝකයේ විවිධ කොටස්වල. They have made මේගොල්ලෝ හැදුවා their environment ඒගොල්ලන්ගේ පරිසරය conducive ගැලපෙන for their living ඒගොල්ලන්ගේ ජීවිතයට මිනිස්සුන්ගේ ජීවිතයට ගැලපෙන විදියට පරිසරය සකස් කරගත්තා. They have maintained මේගොල්ලෝ පවත්වා ගත්තා relationships සම්බන්ධකම් with each other එකිනෙකා අතර. The story කතන්දරය that describes ඒ කතන්දරය පැහැදිලි කරනවා these past events අතීත සිදුවීම් is history ඒකට තමයි ඉතිහාසය කියන්නේ history කියන්නේ. What is meant by history? I'll ask a question. මම ඔයගලන්ගෙන් ප්‍රශ්නයක් අහන්න. What's meant by history? ඉතිහාසය කියන්නේ කුමක්ද? Studying and describing අධ්‍යයනය කිරීම සහ විස්තර කිරීම details of the people මිනිසුන්ගේ විස්තර who lived in the past ඈත අතීතයේ ජීවත් වුණ මිනිසුන්ගේ විස්තර අධ්‍යයනය කිරීම සහ විස්තර කිරීම තමයි ඉතිහාසය කියලා කියන්නේ. In short කෙටියෙන් කිව්වොත් history means ඉතිහාසය කියන්නේ studying අධ්‍යයනය කිරීම and describing විස්තර කිරීම the details විස්තර of the people මිනිසුන්ගේ විස්තර who lived in the past ඈත අතීතයේ ජීවත් වුණ මිනිසුන්ගේ විස්තර. එහෙනම් කෙටියෙන් ඉතිහාසය කියන්නේ කුමක්ද කියලා කිව්වොත් අධ්‍යයනය කිරීම සහ විස්තර කිරීම ඈත අතීතයේ ජීවත් වුණ මිනිසුන්ගේ විස්තර. How to study history? ඉතිහාසය ගැන ඉගෙන ගන්නේ කොහොමද? We did not exist 1000 years ago. අවුරුදු 1000 ගණනකට කලින් අපි හිටියේ නෑ. Therefore ඒක නිසා we do not have any knowledge. අපිට කිසිම දැනුමක් නෑ of what happened in the past. අතීතයේ මොනවද වුණේ කියලා අපි දන්නේ නෑ. අපි ඒ කාලේ හිටියේ නැහැනේ. Pay your attention. ඔබේ අවධානය යොමු කරන්න to what is given below. මොකක්ද පහත දීලා තියෙන්නේ කියලා. I haven't seen මම දැකලා නෑ my grandfather's mother. මගේ සීයාගේ අම්මව මම දැකලා නෑ. ඒ කාලේ මම හිටියේ නෑනේ. I haven't seen මම දැකලා නෑ how my school was built. මගේ පාසල හැදුවේ කොහමද කියලා හිටියේ නෑනේ ඒ කාලේ. I don't know මම දන්නේ නෑ about the elders. මේ වැඩිහිටියෝ ගැන මම දන්නේ නෑ who served our village. අපේ ගමට සේවය කරපු වැඩිහිටියෝ ගැන මම දන්නේ නෑ.
all of those events මේ ඉහත කියපු සියලුම සිදුවීම් belong අයිති වෙන්නේ to the history of your life. ඔබගේ ජීවිතයේ ඉතිහාසයටයි අයිති වෙන්නේ ඒ ඉහත කියපු සියලුම සිදුවීම්. Then එහෙමනම් how do you know about them? කොහොමද ඔබ ඒවා ගැන දන්නේ? My father has told me. මගේ තාත්තා කියලා තියෙනවා මට about the mother of my grandfather. මගේ සීයාගේ අම්මා ගැන. මගේ තාත්තා මගේ සීයාගේ අම්මා ගැන කියපු නිසායි මම දන්නේ ඒ කාලේ මං හිටියේ නෑනේ. An article එකක් කියන්නේ ලිපියක්. newspaper එකකාරී magazine එකක සංග්‍රහවක දාන ලිපිවලට තමයි article කියන්නේ. An article in a school magazine. අපේ පාසල් සංග්‍රහයේ තිබුණ ලිපියක් has described විස්තර කරලා තිබුණා how my school was constructed. මගේ පාසල කොහොමද ගොඩනැගුවේ කියලා. අන්න ඒකෙන් තමයි මම ඒ ඉතිහාසය ගැන දැනගත්තේ. Our principal sir අපේ විදුහල්පතිතුමා told us කියලා තිබුණා about the elders වැඩිහිටියෝ ගැන who served our village. අපේ ගමට උදව් කරපු වැඩිහිටියෝ ගැන in the school assembly. පාසල් රැස්වීම තුලදී. When you learn history, ඔබ ඉතිහාසය ඉගෙන ගන්නකොට you may have questions. ඔබට ප්‍රශ්න තියෙන්න පුළුවන්. Such as these. මෙන්න මේ වගේ. What was the shape of the throne? Throne කියන්නේ සිංහාසනය. රජවරු වාඩි වුණ. On which ඒ කියන්නේ මේ සිංහාසනය මත our kings අපේ රජවරු had sat වාඩි වුණා. රජවරු වාඩි වුණ සිංහාසනයේ හැඩය කුමක්ද? What type of currency? මොන වගේ මුදල්ද was used භාවිතා කළේ in our country අපේ රටේ in ancient times ඈත අතීතයේ අපේ රටේ මොන වගේ මුදල් ක්‍රමයක්ද භාවිතයේ තිබුණේ? Such a throne අන්න ඒ වගේ සිංහාසනයක් has been placed තබා තිබෙනවා in the Colombo National Museum. කොළඹ ජාතික කෞතුකාගාරයේ ඒ වගේ සිංහාසනයක් තබලා තිබෙනවා. We have seen අපි දැකලා තියෙනවා many old coins. ගොඩක් පරණ කාසි kept තබලා තිබෙනවා in the museum. කෞතුකාගාරය තුල ගොඩක් පරණ කාසි තබලා තියෙනවා අපි දැකලා තියෙනවා. You can realize ඔබට තේරුම් ගන්න පුළුවන් what a throne is. මොනවද සිංහාසනයක් කියලා. By seeing it මේක දැකලා with your own eyes ඔබේ ඇස් දෙකෙන්ම ඔබට මේක දැකලා අවබෝධ කරගන්න පුළුවන් සිංහාසනයක් කියන්නේ කුමක්ද කියලා. We are able to get some knowledge. අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා දැනුමක් ලබා ගන්නට about coins මේ කාසි ගැන by seeing them මේ කාසි දැකලා. We learn history. අපි ඉතිහාසය ඉගෙන ගන්නවා. Referring to books. පොතපත කියවලා. Written in ancient times. ඒ කියන්නේ ඈත අතීතයේ ලියන ලද පොතපත කියවලා තමයි අපි ඉතිහාසය ඉගෙන ගන්නේ. If not, එහෙම නැත්තම් with the help of උපකාරය සමගින් remaining articles කියන්නේ මෙතන භාණ්ඩවලට remaining කියන්නේ ඉතිරි වෙලා තියෙන articles used by මේ භාණ්ඩ භාවිතා කරලා තියෙන්නේ the people මිනිස්සු who lived in the past ඈත අතීතයේ ජීවත් වූ මිනිස්සු භාවිතා කරපු භාණ්ඩ වලින් මේ දක්වා ඉතිරි වෙලා තියෙන භාණ්ඩ තියෙනවනේ ඒවයි උපකාරයෙන්ුත් අපිට ඉතිහාසය ගැන ඉගෙන ගන්න පුළුවන්. In addition to these two ways මේ ක්‍රම දෙකට අමතරව ඒ කියන්නේ ඉතිහාසය ගැන ඉගෙන ගන්න තියෙන ක්‍රම දෙකක් කිව්වනේ.
ඈත අතීතයේ ලියපු පොතපත කියවලා. එහෙම නැතිනම් ඈත අතීතයේ ජීවත් වූ මිනිස්සු භාවිතා කරපු භාණ්ඩ අදටත් සමහරක් ඉතිරි වෙලා තියෙනවනේ. ඒ වයින් ඒ ක්‍රම දෙකටම අමතරව we can learn අපිට පුළුවන් ඉගෙන ගන්න about history ඉතිහාසය ගැන through stories කතන්දර තුලින්. Stories about the past අතීතය ගැන කියන කතන්දර තුලින්. Narrated by our elders අපේ වැඩිහිටියෝ ආච්චිලා සීයලා කියන there is a common term පොදු කියමනක් තියෙනවා used to introduce everything මේ කියමන භාවිතා කරනවා සියලුම දේවල් හඳුන්වන්න. මොන වගේ දේවල්ද? which helps us මේ දේවල් අපිට උපකාරී වෙනවා to study history ඉතිහාසය ගැන ඉගෙන ගන්න. අපිට ඉතිහාසය ගැන ඉගෙන ගන්න උපකාරී වෙන සියලුම දේවල් වලට පොදු කියමනක් තියෙනවා. That is a source. ඒකට තමයි අපි source එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ මූලාශ්‍රයක්. There are two types of sources. Sources කොටස් දෙකකට බෙදෙනවා. ඒ කියන්නේ මේ ඉතිහාසය ගැන ඉගෙන ගන්න උපකාරී වෙන sources මූලාශ්‍ර ආකාර දෙකකින් තියෙනවා. Which are useful මේවා ප්‍රයෝජනවත් to study history ඉතිහාසය ඉගෙන ගන්න. පළවෙනි ආකාරය තමයි literary sources. ඒ කියන්නේ සාහිත්‍යමය මූලාශ්‍ර. දෙවැනි type එක තමයි දෙවැනි ආකාරය archaeological sources. ඒ කියන්නේ පුරා විද්‍යාත්මක මූලාශ්‍ර. literary sources ඒ කියන්නේ සාහිත්‍යමය මූලාශ්‍ර. ඉතිහාසය ගැන ඉගෙන ගන්න තියෙන අපිට මූලාශ්‍රයක් ඇවිල්ලා. ඒ කියන්නේ ඇත්තටම ancient written records පුරාණ ලිඛිත වාර්තා such as උදාහරණයක් හැටියට old books පරණ පොත් and folk tales ඒ කියන්නේ ජන කතා. archaeological sources පුරා විද්‍යාත්මක මූලාශ්‍ර. what is remaining now මේ වෙනකන් ඉතිරි වෙලා තියෙන්නේ මොනවාද? which belonged මේ ඉතිරි වෙලා තියෙන දේවල් අයිතිලු to the past ඈත අතීතයට. ඈත අතීතයේ සිට අද වෙනකන් ඉතිරි වෙලා තියෙන දේවල්. such as උදාහරණයක් හැටියට old articles පරණ භාණ්ඩ, building constructions ගොඩනැගිලි and their ruins ඒ කියන්නේ නටබුන් අදට ඉතිරි වෙලා තියෙන සුන්බුන් ගොඩනැගිලිවල. examples උදාහරණ කීපයක් human skeletons මිනිස් ඇටසැකිලි various things විවිධ දේවල් left ඉතිරි වෙලා තියෙනවා after being used භාවිතා කළාට පස්සේ by man for his food තමන්ගේ කෑම සඳහා භාවිතා කළාට පස්සේ ඉතිරි වෙලා තියෙන දේවල්. මේවා අයත් වෙන්නේ archaeological sources වලට. some sources සමහරක් මූලාශ්‍ර which are helpful මේවා උපකාරී වෙනවා to study the history of Sri Lanka ලංකාවේ ඉතිහාසය ඉගෙන ගන්නට. දීප වංශ type එක literary source ද archaeological source ද. දීප වංශ ඇවිල්ලා literary source එක. time of composition රචනා කළපු කාලය 4th century AD හතරවෙනි ශතවර්ෂය. AD stands for AD කියන්නේ anno domini. anno domini කියන්නේ the time period කාල සීමාවක් after the birth of Jesus Christ ජේසුස් වහන්සේගේ උප්පත්තියෙන් පස්සේ තියෙන කාල සීමාවට කියන්නේ is known as anno domini. එතකොට ජීසස්ගේ උප්පත්තියෙන් පස්සේ අවුරුදු නම් කරන්නේ AD කියලා. උප්පත්තියට පෙර කාල සීමාව අවුරුදු නම් කරන්නේ BC. ඒ කියන්නේ B for before, C for Christ, before Christ. එතකොට Jesus Christ ඉපදුන අවුරුද්ද
AD 1. ඊට කලින් අවුරුද්ද BC 1. Author කියන්නේ රචකයා. දීපවංශ literary source who was written by, it is unknown. ඒක දන්නේ නැහැ කවුද ලිව්වේ කියලා. ඒකයි not known කියලා ලියලා තියෙන්නේ එතන. Okay, second source දෙවෙනි මූලාශ්‍රය මහා වංශ. type එක literary source. time of composition රචනා කළ කාලය 5th century. පස්වෙනි ශතවර්ෂයේ. author රචකයා. මහානාම තේරෝ of දික්සඳ සෙනෙවියා පිරිවෙන, which was affiliated, මේ පිරිවෙන අනුබද්ධව තිබිලා තියෙන්නේ to මහා විහාරය. මහා විහාරයට අනුබද්ධ දික්සඳ සෙනෙවියා පිරිවෙන් වාසී මහා නාම හිමි විසින් රචනා කරලා තියෙන්නේ මහා වංශ. ගල් විහාර in පොළොන්නරුව. ඒක ආකියොලොජිකල් සෝස් එකක්. පුරා විද්‍යාත්මක මූලාශ්‍රයක්. time of construction මේක ඉදි කරන ලද කාලය 12th century AD. 12 වෙනි ශතවර්ෂය. ඒ කියන්නේ මේ ශතවර්ෂ කියලා කියන්නේ ඇත්තටම නිශ්චිත දිනයක් නෙමෙයි සඳහන් කරන්නේ. මෙන්න මේ කාල සීමාව අතරතුර වෙන්න ඇති කියලා. 12 වෙනි ශතවර්ෂයට අයත් වන්නේ අවුරුදු 1101 සිට අවුරුදු 1200 දක්වා කාල සීමාව තමයි 12 වෙනි ශතවර්ෂයට අයත් වන්නේ. 5 වෙනි ශතවර්ෂයට අයත් වන්නේ කියන්නේ 5th century එකට 401 401 සිට 500 500 අවුරුදු දක්වා කාල සීමාව. 1.3 1.3 benefits ප්‍රතිලාභ වාසි of learning history. ඉතිහාසය ගැන ඉගෙන ගැනීමේ වාසි. You might think, ඔබ හිතනවා වෙන්න පුළුවන්, whether there is any use, ප්‍රයෝජනයක් තියෙනවද of learning about the things, මේ දේවල් ගැන ඉගෙනගෙන ප්‍රයෝජනයක් තියෙනවද? මොන වගේ දේවල්ද? which occurred in the past, අතීතයේ වුණ සිදුවීම් ගැන ඉගෙන ගන්න එක ප්‍රයෝජනයක් තියෙනවද කියා ඔබ හිතනවා වෙන්න පුළුවන්. though එනමුත් they belong to the past, මේවා අතීතයට අයිති වුණත් we can use the same message, අපිට පුළුවන් ඒ අතීත පණිවිඩයම භාවිතා කරන්න. message given by them, ඒ කියන්නේ given දෙන ලද, මේ පණිවිඩය දෙන ලද්දේ කවුද? by them, ඒ කියන්නේ ඈත අතීතයේ මිනිස්සු. to make our present better, අපේ වර්තමානය හොඳ තත්වයකට ගන්න අපිට භාවිතා කරන්න පුළුවන් මේ අතීතයෙන් දෙන පණිවිඩ. let's try to explain, අපි උත්සාහ කරලා බලමු පැහැදිලි කරන්නට this fact, මෙන්න මේ කාරණාව with a simple example, සරල උදාහරණයකින්. one of the serious problems, සැලකිල්ලට ගත යුතු ප්‍රශ්නවලින් එකක් තමයි that we face today, අද අපි මුහුණ දෙන, is the unfavorable environmental condition, අයහපත් පාරිසරික තත්ත්වයන්. caused, හේතු වෙන්නේ as a result of, ප්‍රතිඵලයක් හැටියට utilizing, භාවිතා කිරීමෙන් insecticides, කෘමිනාශක and chemical manure, රසායනික පෝර. කෘමිනාශක, රසායනික පෝර භාවිතයෙන් ඇතිවන ප්‍රතිඵලයේ හේතුවක් තමයි අයහපත් පාරිසරික තත්ත්වයන්. මේ වර්තමාන සමාජය අද අපි මුහුණ දෙන ගැටලුවක්. but in the past, නමුත් ඈත අතීතයේ Sri Lanka was known as the, ලංකාව හඳුනාගෙන තිබ්බේ the granary of the east, නැගෙනහිර ආසියාවේ ධාන්‍යාගාරය හැටියටයි ලංකාව හඳුනාගෙන තිබුණේ. because of, මෙන්න මේ හේතුව නිසා, the successful methods, සාර්ථක ක්‍රමවේදයන්
practiced අනුගමනය කළ in agriculture. කෘෂි කර්මාන්තයේදී අනුගමනය කළ සාර්ථක ක්‍රමවේදයන් නිසා තමයි ලංකාව ආසියාවේ ධාන්‍යාගාරය හැටියට හැඳින්වුවේ. There is not any evidence කිසිම සාක්ෂියක් නැහැ which tells අපිට කියනවා අපිට කියනවා that there exist ඒ කාලේ තිබුණලු any environmental pollution පරිසර දූෂණයන් that can be seen today අද කාලේ දකින්න තියෙන පරිසර දූෂණයන් එදා තිබ්බා කියලා කියවෙන කිසිම සාක්ෂියක් නැහැ. A means මාර්ගයක් to solve our present problems විසඳන්න අපේ වර්තමාන ප්‍රශ්න විසඳන්න ක්‍රමයක් මාර්ගයක් can be found හොයාගන්න පුළුවන් by understanding තේරුම් ගැනීමෙන් how people were engaged කොහොමද මිනිස්සු නිරත වුණේ in agriculture කෘෂි කර්මාන්තේ in an environmental friendly way පරිසර හිතකාමීව in the past ඈත අතීතයේ මිනිස්සු කෘෂි කර්මාන්තේ නියැලුනේ පරිසර හිතකාමීව අන්න ඒ දේ අපි තේරුම් අරගත්තා නම් අපිට පුළුවන් මේ මාර්ගයක් හොයාගන්න අද කාලේ තියෙන ගැටලු වලට. We need to look back අපි ආපසු හැරිලා බැලිය යුතුයි. At the history ඉතිහාසය දිහා to understand තේරුම් ගන්නට how the things කොහොමද දේවල් that we see අපි දකින and hear අපිට ඇහෙන at present වර්තමානයේ අපිට ඇහෙන අපි දකින දේවල් came into existence පැවැත්මට ආවේ. අපි ආපසු ඇරිලා ඉතිහාසය දිහා බැලුවනම් අපිට තේරුම් ගන්න පුළුවන් අද කාලේ අපිට ඇහෙන දකින දේවල් කොහොමද පැවැත්මට ආවේ කියලා. For example උදාහරණයක් ඇටියට one day කවදාරි දවසක you may wonder ඔබ පුදුම වෙන්න ඇති how the scripts කොහොමද මේ අක්ෂර that you write today ඔබ අද මේ ලියන were formed නිර්මාණය වුණේ. ඔබ අද මේ ලියන අක්ෂර කොහොමද නිර්මාණය වුණේ කියලා. කවදාරි දවසක ඔබ පුදුම වෙන්න ඇති. Perhaps සමහරක් වෙලාවට one of your friends ඔබගේ යාළුවන්ගෙන් එක්කෙනෙක් may ask අහන්න පුළුවන් you the same question ඔබගෙන් අහන්න පුළුවන් ඒ වගේම ප්‍රශ්නයක් to understand the evolution of scripts evolution කියන්නේ යම් කිසි දෙයක් වෙනස් වෙවි දියුණු වීම ඒ කියන්නේ පරිණාමය evolution of scripts කියන්නේ අක්ෂරවල පරිණාමය මේ අක්ෂරවල පරිණාමය තේරුම් ගන්නට නම් its history has to be studied අක්ෂරවල ඉතිහාසය ඉගෙන ගන්න ඕනේ writing scripts ශ්‍රී ලංකාවේ මේ අකුරු ලිවීම අක්ෂර ලිවීම in Sri Lanka has a history of about 2250 years අවුරුදු 2250කට වගේ එහා ගිය අතීතයක් තියෙනවා ලංකාවේ අක්ෂර ලිවීමට accordingly ඒ අනුව try to understand තේරුම් ගන්නට උත්සාහ කරන්න how the letter ka කොහොමද මේ කා කියන අකුර in සිංහලේ evolved කොහොමද මේක වෙනස් වෙවි පරිණාමය වුණේ දියුණු වුණේ into the present state අද මේ වර්තමානයේ තියෙන තත්ත්වය as shown in figure 1.3 1.3 පින්තූරයේ පෙන්වන ආකාරයට